පෘථුවියේ හදවත ලෙසින් හඳුන්වන ඇමසන් වැසි වනාන්තරය මේ මොහොතේදීත් ගිනි ගනිමින් විනාශ වෙමින් පවතී. සත්ව විශේෂ මිලියන 3ක් පමණ හා විවිධ අප්‍රිකානු ගෝත්‍රික මිනිසුන් මිලියනක් පමණ ජීවත් වන මෙම මහා වැසි වනාන්තරය මෙවන විට අලු බවට පත්වමින් තිබේ. ශ්‍රී ලංකාවේ භූමි ප්‍රමාණය මෙන් කිහිප ගුණයක්ම මෙවන විටත් ගිනිගෙන විනාශ වී අවසන්. විදෙස් මාධ්‍ය පවසන ආකාරයට ලැබුගිනි ඇති වී ඇති ප්‍රදේශවලට ආසන්නයේ බ්‍රසීලයේ ප්‍රධාන නගරවල කිලෝමීටර් 2000ක් පමණ ඈතට යන තෙක්ම දැඩි තුමාරයකින් මුළු පරිසරයම වැසී ගොස් ඇත. මෙම ලැබුගිනි නිවීමට රටවල් කිහිපයකම ගිනි නිවන හමුදාව දිවාරය වෙහෙස වෙමින් තම රාජකාරිය යෙදේ. කෙසේ වෙතත් 2019 වසරේ මේ දක්වා බ්‍රසීලයේ ලැබුගිනි 74,000කට වඩා වාර්තා වී ඇත. එය ගිය වසරේ වාර්තා වූ ලැබුගිනි හෝ ගිනි තැබීම් සංඛ්‍යාව සමග බලන විට දෙගුණයකට ආසන්නයි. එය 83%ක වැඩිවීමක්. බ්‍රසීලයේ විශාලතම ප්‍රාන්තය වන ඇමසනාස් ප්‍රාන්තයට හදිසි තත්ත්වයක්ද ප්‍රකාශයට පත් කර ඇත. බ්‍රසීල ජනාධිපති මේ පිළිබඳ අදහස් දක්වා පැවසුවේ මෙම විනාශය නතර කිරීමට අවශ්‍ය සියලුම පියවර තමන් සහ රජය කරමින් පවතින බවයි. මේවා මිනිසුන් විසින්ම සිදු කරන ගිනි තැබීම් බවට කිසිදු සැකයක් නැතැයි පරීක්ෂකයින් හා බ්‍රසීල පොලිසිය පවසයි. ඉඩම් අත්පත් කර ගැනීම සඳහා ලෝකයේ හදවත ලෙසින් හඳුන්වන මුළු ලෝකයේම පවතින ඔක්සිජන් ප්‍රමාණින් 20%ක් නිපදවන මෙම ඇමසන් වනාන්තරය මෙවන විටත් පාලනය කර නොහැකි ආකාරයෙන් විනාශ වෙමින් පවතී. මෙම ලැබුගිනි වලට හසු වී පිලිසේ මිය ගිය දහස් ගණන් සතුන්ගේ සිරුරු මේ වන විට හමු වෙමින් පවතී. ඒ අතර ලොව වඳවීමේ තර්ජනයට ලක්ව සිටින සත්ත්ව විශේෂ බොහෝ ප්‍රමාණයක් සිටිය හැකි බව පරිසර නිරීක්ෂකයින් පවසයි. මිනිසාට ජීවය ලබා දෙන මෙවැනි සම්පත් මිනිසා විසින්ම විනාශ කිරීම කෙතරම්ම සෝචනීය තත්ත්වයක්ද? වන සම්පත රැක ගැනීමට ඔබත් අපත් අද සිටවත් පෙළ ගැසිය යුතු නොවේද?